Dihen's Diary. Subscribe. hello කොහමද? ඔන්න ගොඩක් දවසකින් තමයි අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් මේ තමයි බබාගේ ස්කූල් එකේ එයාට අත්වැඩකට ගෙනල්ලා දෙන්න කියලා තිබුණා බෝකල වගේක්. ඉතින් මේ බෝකල ටික එයා වැඩේ ඉවර වුණාට පස්සේ ආයෙත් ගෙදර ගෙනල්ලා තිබුණා. ඉතින් මට හිතුණා මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් මට පොඩි අයිඩියා එකක් ආවා. මොකද මම මේ වගේ දෙයක් මීට කලින් දැකලා තිබුණා ගෲප් එකක. ඉතින් මට හිතුණා මේ වගේ දෙයක් අතදා බලන්න බබත් එක්කම. ඉතින් අපි කළේ මේ වගේ බාස්කට් ටිකකට බෝකොල් ටික දාලා වතුර පුරවලා දවස් 15ක් ඒක පියනකින් වහලා තිබ්බා මේ විදියට. මේ ඉතින් 15 වෙනි දවසට මට පහුවෙලා දවස් 17කට විතර පස්සේ තමයි මේක මතක් වුණේ ගන්න. අද බලමු අපි මොකද්ද මේකෙන් කරන්න කියලා. ඉතින් මේ බෝකල වල ස්කෙල්ටන් එක ගන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඉතින් එකෙන් ගොඩක් නිර්මාණ කරන්න පුළුවන්. නමුත් කියන්න ඕනේ ඉතින් මේක දවස් 15කට විතර පස්සේ ගනිද්දී 아무තු ස්මෙල් එකක් තමයි එන්නේ. එකෙන් ටිකක් ගඳයි. ඉතින් බබා ලං වෙන්න කැමතුනෙත් නැහැ. මමත් ඉතින් ග්ලව් එකක් දාලා බාස්කට් එකෙන් මේ වෙකින් එක අරන් උඩින් තියලා මම ඇඟිල්ලෙන් හිට මෙහෙට කරලා බැලුවා. ඉතින් හොඳටම අර තෙත් වෙලා වගේ මේවිලා තියෙන නිසා මේක ඉක්මනින්ම උඩ තියෙන අර පාත්‍රයේ තියෙන ටික අයින් කරන්න පුළුවන්. ඉතින් ඒවා ලස්සනට පේනවා. ඊට පස්සේ ඉතින් බබාටත් මම මේක කරන හැටි තමයි මේ කියලා දෙන්නේ. ඉතින් මේක සියුම් වැඩක්. මේක හිමින් තමයි මේ විදිහට බ්‍රෂ් එකකින් ඉවත් කරනවා. ගොඩක්ම ලේසි. ඉතින් බබා ටිකක් හයියෙන් කරන නිසා කොළ දෙක තුනක්ම ඉරුණා. ඉතින් මට ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ. මොකද කොළ ගොඩක් තිබුණා. ඒ වගේම බබාගේ අතට හුරුවක් ලැබෙන්න නිසා බබා අතින් තමයි මට මේක කරගන්න උවමනාව තිබුණේ. ඉතින් මේ පත්‍රවල නාරටි තියෙන පැති වලට දෙපැත්තට කරද්දි ලේසියෙන්ම ඉවත් වෙන. ඉතින් බබාට මම නැවතත් කියලා දුන්නා ඒක කොහොමද කරන්නේ කියලා. ඒ වගේම කොලේ දෙපැත්තම හරවලා දෙපැත්තෙම තියෙන කොටස් මේ විදිහට අයින් කරන්න ඕනේ. එතකොට තමයි අර පාත්‍රයේ තියෙන ව්‍යුහය පේන්නේ. කියන්නේ ස්කෙල්ටන් එක පේන්නේ. ඉතින් පත්‍රයේ මේ විදිහට දෙපැත්තම කොටස් අයින් වුණාට පස්සෙව ස්කෙල්ටන් එක පොඩක් හොදලා ගත්තම මේ තියෙන කොටස් හොඳින් ඉවත් වෙලා පෙනෙනවා. ඉතින් මේ වෙලාවේ අක්කවපත් හිටියා. ඉතින් එයාටත් දුන්න අපි මේ වගේ පොඩ්ඩක් කරලා බලන්න කියලා. ඉතින් අපි දෙන්න කරද්දී එයා තමයි වීඩියෝ කරේ. ඉතින් එයා කරද්දී මම වීඩියෝ කරා එයා කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මම මේකට ස්පීඩ් එක වැඩි කරනවා. මේක එක එක්කෙනා කරපු ආකාරය තමයි මේ මුල් කොටසේ පෙන්වන්නේ. ඉතින් එහෙම සෝදාගත්ත පාත්‍ර ටික මේ වගේ අවුවේ තියලා වියලා ගන්න ඕනේ. ඉතින් සමහර ඒවා පෙඟිලා තියෙන බාගෙට කියන්නේ සමහර කොටස් උඩට ගිහිල්ලා ඉතින් ඒ වගේ ඒවා කොටස් ඉවත් වෙලා තිබුණේ නැහැ. ඉතින් මේ ආකාරයට අපි හොඳින් වියලා ගත්තා. ඉතින් මේක වියලාගත් පසුව හරිම සැහැල්ලු ගතියක් තමයි දැනෙන්නේ. පා වෙනවා උඩ ඉඳන් අතෑරීම. ඉතින් ඒ වගේ බබාට හරිම ආසා වුණා මේකකින් නිර්මාණ කරන්න. ඉතින් අපි දැන් බලමු. මම මේ මුලින්ම කරපු එකක් ඉවත් යන කොලයක් අරගෙන මම බැලුවා කලර් දාලා කොහොමද මේකේ පේන්නේ කියලා. හැබැයි ඒක මම කරේ ආහාර වර්ණක වලින්. ඉතින් දැන් බබාට දෙන්නේ මම එක් වර්ණ. ඒ කියන්නේ දියසායම් water colors ඒ වගේම fabric paints මේ හැම දෙයකින්ම අපි කරලා බලනවා කොහොමද මේකට පාට අල්ලන්නේ කියලා. මුලින්ම අපි යොදාගත්තේ fabric paints. ඉතින් බබා මේ ආලේප කරන්නේ කොලයක් තියලා එක මත මේ
පාත්‍රය තියලා එක මත තමයි මේ ෆැබ්‍රික් පේන්ට්ස් මේ විදිහට ආලේප කරන්නේ. දෙපැත්තම හරවලා මේක ගන්න ඕනි. ඉතින් ගොඩක් ගෑවෙනා වගේ පේනකොට මේකේ අර සියුම් නාරටි වල තමයි ගෑවෙන්නේ. ඉතින් මද වශයෙන් තමයි වේලුණාට පසු පේන්නේ මේ වගේ ඩාර්ක් කලර් එකකින් පෙනුනට. ඉතින් ගොඩක් කලාවට චූටි බලත් එක්ක නිවඩු මාසය ගත කරද්දී මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් කරන්න ඕනි. මොකද එයාලගේ අත්වලට හොඳ පුහුණුවක් ලැබෙනවා. අර සෙල්ලම් කරනවා වගේම තමයි මේකත් එක් විනෝදාත්මක දෙයක් වෙන නිසා. ඉතින් ගොඩ දවසකින් අපිට ෆැබ්‍රික් පේන්ට්ස් සහ වෝටර් කලර්ස් එහෙම ගේන්න බැරුණා. ඉතින් මේ පරණයම තමයි භාවිතා කරේ. ඉතින් ඒක ගොඩක් ගල් වෙලා තමයි තිබුණේ. ඉතින් වතුර එහෙම දාලා පීකේ වර්ණේ හදාගෙන තමයි මේවා ආලේප කරේ. ඉතින් ගොඩක් වර්ණ තිබුණෙත් නැහැ. වර්ණ 3-4ක් වගේ තමයි අපිට යොදා ගන්න පුළුවන් වුණේ මේ පත්‍ර පාට කරන්න. එක පැත්තක ගෑවට පසුව පත්‍රය අනිත් පැත්ත හරවලත් ඒකේ ආලේප කරන්න ඕනේ. නැත්නම් දෙපැත්තම එක වර්ණයකින් පෙනෙන්නේ නැහැ. ඉතින් අපි ඊළඟට භාවිතා කළේ ආහාර වර්ණක, ඒ කියන්නේ ෆුඩ් කලරින්. ඉතින් අපි ඒකෙන් ප්‍රමාණයක් අරගෙන මූඩියක් වගේ ප්‍රමාණයක් අරගෙන මේ වගේ බෝල් එකකට වතුර ටිකක් දාලා ඒකට දාලා මික්ස් කරලා පංගුවලා බැලුවා. ඉතින් එතකොට වර්ණය ඉච්චර ඇල්ලුවේ නැහැ. ඊට පස්සේ අපි කෙලින්ම ආහාර වර්ණක ආලේප කිරීමක් තමයි සිදු කරේ වෙනත් භාජනයකට දාලා පින්සලක් ආධාරයෙන්. ඉතින් මේ වගේ ඩාර්ක් කලර් එකකින් පෙනුනට මේක අවුවට තියලා වේලෙද්දී ලා වර්ණයක් තමයි පෙනෙන්නේ. ඊළඟට අපි බැනර් පේන්ට්ස් එකත් භාවිතා කරලා බැලුවා. ඔරෙන්ජ් කලර් එක අපි ළඟ ඉවර වෙලා තිබුණේ. ඉතින් චූටි ප්‍රමාණයක් තමයි තිබුණේ. ඉතින් ඇඟිල්ලෙන් තමයි බබා එක අරගෙන ආලේප කරේ. ඒක ඉතාමත් ලේසියෙන්ම ආලේප කරගන්න පුළුවන් වුණා. බ්‍රෂ් එකටත් වඩා ලේසියෙන්ම. This is like a net for me. You're gonna net take a fish. වර්ණ ආලේප කරගත් පසුවත් අපි මේක අවුවේ තියලා වියලුවා. මොකද ඒකේ තියෙන තෙත ගතිය ඉවත් වීම සඳහා. ඉතින් ශාක පත්‍ර ටික අදමනේ අපි මේක වියල්ලා හදාගත්ත. ඉතින් අද අපිට ගොඩාක් ලොකු නිර්මාණයකට යන්න වෙලාවක් නැහැ. ඉතින් අපි පොඩි නිර්මාණ දෙකක් කරලා බැලුවා. මේ ඉතින් බබායේ නිර්මාණ කරන වෙලාව. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සකසාගත්ත පත්‍ර වලින් බබා කරන නිර්මාණ මොන වගේද කියලා. වර්ණවත් කරපු ශාක පත්‍ර මේ විදියට තියලා ශාකයක් තමයි බබා නිර්මාණය කළේ මුලින්ම.
ඊළඟට අපි කරේ ඉතාමත් ලේසියෙන් සකසාගත හැකි කාඩ් පතක්. ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා බබා එකේ ලිව්වා මේ විදියට පත්‍රයක් අලවලා. Exaggerated, that's what you assume. The story's over now, I must conclude. I am conflicted, watching where I step still, hanging in the balance, not the life I want to live. I want to take it all, standing tall, fear I weighed the person you are. Oh, break out, I've got to see. ඉතින් මේ තියෙන්නේ අපි අතින් හරියට සකසා ගන්න බැරි මේවා මේ මොකද මේ කොළ පෙඟිලා නැහැ සමහර තැන් අමුයි සමහර ඒවා ඉරිලා ගියා. ඉතින් බබා අතින් කරද්දි මේ වගේ දේවලුත් වුණා. ඒ වගේම මේ වීඩියෝ එකේ අන්තිමට එකතු කරලා ඇති මෙන්න මේ ආකාරයේ වෙනත් අය කරපු නිර්මාණ මොන වගේ ඒවද කියලා. ඉතින් මේ වගේ දේවල් සකසගත්තට පසුව වෙන වෙලාවක අපිත් මේ වගේ දෙයක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එතකන් ඔයාලට සුබ දවසක්.